Wow, wow, what a glamorous voice. You have a sweet vocal, glamorous song. Thank you, sir. අප්පට කෙලපිය බුදු අම්මේ හරි අර මීයක්කුත් ඔක්කොම ඉන්නවනේ මෙතන. ඔය බලපන්කෝ දැන් කොහොමද මං කක්ක කරලා යන්නේ කියලා. ඉංග්‍රීසි සරුත් ඉන්නවා යකෝ. මොන මගුලක් මම යනවා යන්න. ඔයිට පියවකෝ. දෙව්තු කන්ද හැත්තගේ. Sir, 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 sir. ඇයි? Excuse me, sir. ඇයි? Can I talk with you? ආ හරි හරි ඒක කරගත්ත හැකි. මේ මං ගිහිල්ලා එන්නකෝ ඈ. We can start a musical concert involving teacher Nisansala. ආ හරි හරි හරි. මේ මේ ඔබතුමා කියන ඔය අපහසුතාවය මට තේරෙනවා. හරිද? මේ මේකයි මං කියන්නේ. ඔය විදුලි පංකා මේ හයිකොන් වැඩේ අපි හෙට බලාගමු, හෙට උදේට ඕක කතා කරමු. මොකද දෙමාපිය රැස්වීමක් තියලා සාකච්ඡා කරලා ඔය විදුලි පංකා වැඩේ අපි හෙට උදේට බලාගමු, ඕක කතා කරගමු. හරි? එහෙනම් මං ගිහිල්ලා එන්නම්. <laughs> පොඩි අමාරුවකින් ඉන්නේ. Sir. ඇයි යන්නේ? මොකද මේ මට රේන්ඩ බර එන්නේ යකෝ. මේ අර නිසංසලා මිස්ටර් එහෙම ඔවා කියන්න බෑ. එහෙනම් මං ගියා. මොකද්ද සර් ප්‍රශ්නේ? නෑ මේ ලොකු සර් කක්ක බරයි කියන.